Hello guys, මේ තියෙන්නේ iPhone 13 mini phone එක. මේ phone එක අරගෙන ආවේ කැකිරාව ඉඳන්. කස්ටමර් කියපු විදිහට නම් මේ phone එක වැඩි යූස් කරලා නැහැ. හැබැයි එකපාරම dead වෙලා. මුලින්ම අපි මේ phone එක ගලව ගන්න ඕනේ. මේ phone එක ගලවන්න තියෙන්නේ display එකෙන්ම. ඉතින් guys check කරලා බැලුවම මේකේ board එකේ full shot එක වෙලා තමයි phone එක dead වෙලා තියෙන්නේ. ඒ නිසා අපිට මේ phone එක disassemble කරලා ඉවරලා board එක වෙනම ගන්න වෙනවා. මේ තියෙන්නේ 13 mini එකේ mother board එක. ඉතින් guys අපි fault එක හොයාගත්ත phone එකේ වැඩේ ඉවරයි. දැන් අපිට තියෙන්නේ ආයෙත් මේක තිබ්බ වගේම high කරගන්න එක. ඔය පැත්තෙන් green line එකක් ගිහලා තියෙන customer phone එක වට්ටගෙන. ඒකත් වැටිලා දවස් දෙකකට පස්සේ තමයි ඇවිල්ලා තියෙන්නේ. වැටිලා තියෙන්නේ පොයේ දවසක ඊට පහුවෙන්ද ලෙඩ නිවාඩු දවස් වලට ඉරියන්නේ නැහනේ